Hey guys, welcome to my vlog. ඉතින් අද මම යන්නේ Land of Kings දෙවෙනි පාරට. පළවෙනි පාර මං ගියේ බර්ත්ඩේ දවසේ. මට මතක ඇති ගිය අවුරුද්දේ. ඉතින් දැන් යා වෙනස් දෙයකට try කරා. හරි ඉතින් අද Land of Kings එකෙන් දැන් එළියට ආවේ. ඒකේ මම අද ගත්තේ එයාලගේ Land of Kings special fried rice එකයි mixed rice එකයි. ඒක mixed rice එකේ හැම seafood, chicken, pork හැමදේම තියෙනවා. ඊට පස්සේ මම ස්පෙෂල්ම ගන්න ගියේ Octopus Salad එක. ඒක නම් මට කියන්න තේරෙන්නේ නැහැ. මම දාලා තියෙන මෙතන. ඒක මම මගේ එක්ස්ප්‍රෙෂන් එක දකින්න තේ සිරාම එක්ස්ප්‍රෙෂන් එක කියන්නේ මාර රහයි පට්ටම රහයි පුළුවන් නම් try කරන්න ගාන දෙච්චර අවුලක් නැහැ ෂේප් try කරන්න ගිහිල්ලා මෝ ඒක ඉතින් ගානත් ඇති ඒ කියන්නේ ඒකේ තියෙන ගාන ඒගොල්ලෝ දීලා තියෙන සැලඩ් එකේ දීලා තියෙන ප්‍රමාණය හොඳටම ඇති ඊට වඩා බෑ මේ ඊට වඩා අඩුවක් බෑ ගානට දීලා තින්නේ
මාරදිර එන්ජොයි කරා. කියන්නේ අද සතුටුයි හරිද? නෝකර යන්න කලින් මම පොඩ්ඩක් පොඩි ඔලුවක කුකුත් තිබ්බා පොඩි හරිද? ඒකට මේ කෑම පස්සේ දැක්කම ස්පෙෂලි ඉත බේරුණා. ඊට පස්සේ කෑම පස්සේ මම දන්නේ නැහැ. මාරම විදසක් ආවේ. ආරම සතුටක් ස්පෙෂලි. ඉතින් ඒ වගේම යාළුවගේ කිට් කැට් මිල්ක් ෂේක් එකක් මම හිතනවා මේක දාලා තියෙන හරියට නම කිට් කැට් කොමාරි. ඒකත් පට්ටම රහයි. කියන්නේ තුනෙන් හොඳම එක මට මොකද්ද කියලා මට කියන්න බෑ. ඒ තරමට තුනම මරු. ඉතින් ගිහලා බලන්න Land of Kings මම මේ දෙවෙනි පාරට ආවේ. පළවෙනි පාර මට මතක හිටියට මං මික්ස් රයිස් උගත ගත්ත බන්තන කට්ටියටම. ඒකයි චෝල් ෂේක් එකම තමයි වන්තන ගත්තේ. ඔයාලා බලන්න මටත් මතක නෑ. මේ මාර් ෆන් එකක් ගත්ත මන්නම්. මාරු දැන් ඉතින් බස් එක කලින් යනවා. බෝඩි ඈ ඉන්නේ අද වැඩි වෙලා ඉන්නේ. රෙස්ට් කරන්න පොඩ්ඩක්. ඉදාගත්තේ නැහැ මේ ටිකේම. ඒ නිසා ටික රෙස්ට් කරන්න තෝනේ කරත් ඉච්චහරනේ. ඒ නිසා ඉතින් ෆිල්ම් ලෝකේ හම්මු. like and share subscribe කරනවා කියලා. ඉතින් අපි ඊළඟ vlog එක හමු. දැන් ඉතින් bye. ඔයාලා අනිවාර්ය ඔක්ටොපස් බුවල්ලෝ යූස් කරන්න කන්න පට්ටමරා.